ගීතය ඇත්තටම නිර්මාණය වෙන්නේ සනිධ ආශාදේ අපි සොයාගත්ත දක්ෂයෙක් තමයි ගයන කරුණාත් අබේසේකරයන්ගේ පදවැල් ක්ලරන්ස් විජයවර්ධනයන්ගේ සංගීතයට අපි ආරාධනය කරනවා ගැලක්සි කණ්ඩායම සමගින් ගයන්නට මේ සිතුම් මේ ගහ පොළ. සිතුම් මේගාපල අපි බොහොම සතුටුයි හමුවෙන්නට ලැබීම විශේෂයෙන්ම මෘදුකාංග ඉංජිනේරුවරයෙක් විදිහට කටයුතු කරන ගමන් සංගීතයේත් අවස්ථාවක් නැත්තම් සංගීතයේ ලැබෙන ඉඩකඩ ඔබ වෙන් කරගන්නවා. අපි සතුටු වෙනවා ඔබට අපි යලි දවසක ඔබ සූදානම් සම්බන්ධ කරගන්න විශේෂයෙන්ම අපි සනිදාශාදේ අපි සොයාගත්තු තවත් දක්ෂයෙක් තමයි සිතුම් කියලා කියන්නේ.